හෙලෝ කොහොමද ඔයාලට අද මේ වීඩියෝ එකෙන් අපි කියන්න යන්නේ කොහොමද පරණ ෂර්ට් එකක් අලුත් කරගන්න කියලා ගෙදරදීම. ඉතින් අපි බලමු කොහොමද ඒක කරගන්න කියලා, අපිට මොකක්ද අවශ්‍ය වෙන්නේ කියලා අපි ඉමීට බලමු. ඊට කලින් මේ බලන්න මේ ටී-ෂර්ට් එකේ තියෙන පුළුම් වගේ මේකේ පරණ වෙලා තියෙන බව ඕගලන්ට පේනවා. ඉතින් ඒක පොඩ්ඩක් බලන්න. දැන් අපිට මේකට අවශ්‍ය වෙනවා රේසර් එකක්. මේ රේසර් එක තමයි අපිට නෝමල් රේසර් එකක් මේකට අවශ්‍ය වෙනවා. අපි බලමු දැන් කොහොමද මේ ටී-ෂර්ට් එකේ මේ පුළුම් ගතිය, ලිප්පිලා තියෙන පුළුම් ගතිය නැති කරගන්න කියලා. ඉතින් බලාගෙන ඉන්න. ඔයගලන්ට පේනවා මෙන්න මෙහෙම පුළුන් ආකාරයට අපේ රේසර් එකෙන් අපි අයින් කරපු ඒවා, ඒ ඇදපු ඒවා එකතු වෙලා තියෙන හැටි. ඉතින් ඔයගලන්ට බලා ගන්න පුළුවන් වෙනස බූල් තියෙන එකේ බූල් නැති එකේ වෙනස ඔයගලන්ට හොඳටම පැහැදිලි මේ තියෙන විදිහට. මේ තියෙන්නේ බෝල් නැති එක. එහා පැත්තේ තියෙන්නේ බෝල් තියෙන එක. හරි. දැන් මේ ආකාරයට අපි ලස්සනට arrange කරගෙන මේක බෝල් ඉවත් කිරීමක් තමයි මේ රේසර් එකේ සිදු කරන්නේ. ඉතින් බලලා ඕගලන්ටත් මේක try කරන්න පුළුවන්. මේ කරන විදිහ හොඳට බලා ගන්න. මේක එක අතකින් ඇදලා තමයි අනිත් අතින් රේස් කරන්නේ. එතකොට තමයි හොඳට ස්ට්‍රෙච් වෙලා ටී-ෂර්ට් එකේ අපිට අවශ්‍ය අනවශ්‍ය කොටස් ඉවත් කරගන්න පුළුවන් හැකියාවක් තියෙන්නේ. ඉතින් බලන්න මේ විදිහට අපිට පුළුම් වගේ එකතු වෙලා තියෙනවා මේ ටී-ෂර්ට් එකේ අනවශ්‍ය කොටස්. ඉතින් මේ පෙනුම ඕගලන්ට ගොඩාක් වෙනස් කරගන්න පුළුවන්. ඕගලන්ටත් මේක try කරලා බලන්න පුළුවන්. ගිහින් එන්නම්. bye. අපේ වීඩියෝ එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම ඔයගලන්ට මේක ඔයගලන්ගේ යාළුවෝ එක්ක share කරන්න අමතක කරන්න එපා. Thank you. Bye.